ස්පයිඩර්මෑන් විදියට ගෙවෙන තවත් ලස්සන දවසක්. ලස්සන වෙයි දන්නේ මම මේ නිකමට කිව්වේ. ඔයාලා දන්නවනේ සාමාන්‍යයෙන් කෙනෙක්ගේ ජීවිතේ එක රැයකින් වෙනස් වෙන්නේ නෑ. හැබැයි මට නම් ඇත්තටම ඒක වුණා. මීට සති කීපයකට කලින් හරියටම අන්න අතෙන්දි තමයි ඒක වුණේ. ඔස්කෝප් ඉන්ඩස්ට්‍රීස් ලෝකේ තියෙන ලොකුම රසායනික පරීක්ෂණ ආයතනයක්. කොලෙජ් එකෙන් අපි ඒක බලන්න එක්කන් ගියා. නම? පීටර් පාකර්. මුල් ටික එන්නේ P E T E R ඊට පස්සේ ඇති ඇති ඕක නවත්ත ගන්න. මේක නැති කරගන්න එපා. අම්මෝ ඒක නියමෙටම හදලා මගේ ෆොටෝ එකකුත් දාලා. මේ වගේ අයිඩෙන්ටිටි එකක් හරියන්නේ නිකන් රහස් පොලිසියේ කෙනෙකුට නේ. පීටර් මොකද්ද ඔය ඔතන කරන්නේ? ඔයාලා මෙයාව දන්නවනේ. මේ ඉන්නේ හැරි ඔස්බෝන් මගේ හොඳම යාළුවා. අපේ කොලෙජ් එකෙන් අපිව මේ වගේ ගමනක් එක්කන් ආපු පළවෙනි වතාව. ඒක නිසා නිකන් පිස්සු වගේ. මමත් මේ කතාව දැනගත්ත ටිකක් පහුවෙලා. මේක හැරිගේ තාත්තගේ. අයියෝ මොකද අනේ නිකන් ඔයා බය වෙලා වගේ ඉන්නේ. සයන්ස් කරන කොල්ලෙක් නේද? මේ වගේ දේවල් දැක්කම ඔහොම බය වෙලා හරියන්නේ නෑ. පොඩ්ඩක් ගැම්මට ඉන්න. මේක මගේ තාත්තගේ කම්පැනි එක පීටර්. ඒත් මට මෙතෙන්ට ආවම දැනෙන්නේ අනුන්ගේ තැනකට ගියා වගේ මහා අමුතු හැඟීමක්. ආ. මං මොකුත් කරේ නෑ. අයියේ මොකක් හරි අවුලක් වෙලා නේද? ගෑස් ටැංකියක් පුපුරලද? නිතරම වෙනවනේ ඒකයි ඇහුවේ. අපේ පරීක්ෂණවල හිටපු මකුළුවෙක් එළියට පැනලා. ඒක බය වෙන්න දෙයක් නෙමෙයි. නිතරම වෙන දෙයක්. ආ මේ මකුළුවෙක්. මං ගොඩක් බය වුණා ඊට වඩා ලොකු දෙයක් වෙලා කියලා. පීටර් මෙතන ප්‍රශ්න වැඩි කරන්න නැති ඉන්නවද? අනේ මට සමා වෙන්න. හරි මං ඔයාලට මිඩ් ටවුන් කොලෙජ් එකේදී කිව්වා මතකයිනේ. මෙතන වැඩ කරන්න ඕනේ නීති පද්ධතියකට. ඔයාගේ පාර්ට්නර් තමයි මගේ පුතා ඇලිස්ටර්. එතකොට පීටර් ඔයාගේ පාර්ට්නර් තමයි ලීස් ඇලන්. ලීස් ඔයා මේ පීටර් ගැන ඇහැ ගහගෙන ඉන්න ඕනේ. හරි එහෙමනම් ඉතින් දැන් අපි යමු. හරි සර්. හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඔස්කාප් ඉන්ඩස්ට්‍රි එකට. අපි තමයි ලෝකේ ඉහළ පෙළේ රසායනික පරීක්ෂණ කරන්නේ. ඒ වගේම නිෂ්පාදන කරන්නේ. උප්ස් සමා වෙන්න. ආ ඒකට කමක් නෑ. මං හිතන්නේ ඔයාලා හැමෝම මේ තරුණයා වගේම ගොඩක් ආසාවෙන් ඇත්තේ මේ තාක්ෂණ ගැන දැනගන්න. හැබැයි මේ උපකරණත් එක්ක සෙල්ලම් කරන්න බෑ. ඔයාලා විද්‍යාව ගැන දන්න අය විදිහට මේ උපකරණ වලින් ඕනම දෙයක් විසඳන්න පුළුවන්. හැබැයි මේ දේවල් කරන පියවරවල් පහක් තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි නිරීක්ෂණය. දෙවෙනි එක උපකල්පනය. පුරෝකථනය, පරීක්ෂණය, නිගමනය. සමා වෙන්න. පීටර් පාකර් ඔයා කට වහගෙන හිටියේ නැත්තම් හඳට විසි වෙන්න ගහන්නේ. නියමයි. ඔයා කිව්ව කතාව විද්‍යාත්මකව බැලුවොත් කරන්න අමාරු දෙයක්. කමකට නැති විහිළු වලට මම කැමති නෑ. සාමාන්‍යයෙන් විද්‍යාඥයෙකුට ඉවර කරගන්න බැරි පරීක්ෂණයක් සාර්ථක වුණාම අන්න ඒක වැටෙන්නේ වාසනාව කියන පැත්තට. මොන ක්‍රමයට ඒක වුණත් එහෙම තමයි. ඉතින් කවුද කැමති අපේ පරීක්ෂණ මට්ටමේ තියෙන රොබෝව අත්හදා බලන්න? හැරි. ඔයා ඔයාගේ පාර්ට්නර්ත් එක්ක මෙතෙන්ට එන්න. දෙයක් වෙන්න තියෙනවා නම් නවත්තන්න බෑ කියන එකට උදාහරණයක් තමයි මං හිතන්නේ පීටර් එයාගේ පාර්ට්නර්ත් එක්ක මුලින්ම ගියොත් හොඳයි. අපි ඊට පස්සේ යමු. නියමයි. වැඩක් හරියට වෙන්න නම් ඒකේ පිළිවෙලක් තියෙන්න ඕන. ඉන්න මම වමත් පීටර් මේ පැත්තට එන්න. ඔන්න දැන් තමයි කතාවේ හොඳම හරිය පටන් ගන්නේ. ආ! මට මොකක් හරි වෙනවා වගේ. පීටර් ඔයා හොඳින් නේද? දැනට නම් හොඳින්. වොෂ්රූම්. එතනින් ඇතුළට යන්න. හපොයි මං හිතන්නේ තාම ඒක හදන ගමන්. මොනවද දෙයියනේ මේ වෙන අමුතු දේවල්? සනීපයි. හරි. ඒක එච්චර දෙයක් නෙමෙයිනේ. එයා පොඩි මකුළුවෙක්. ඈ? මං හිතන්නේ මේක සාමාන්‍ය දෙයක්. ඈ? මගේ අත. ඈ? ඈ? මෙන්න මට පේනවා. කණ්ණාඩි දෙක නැතුව මට දැන් පේනවා. ඔව්. අපෝ. හරි කලබල වෙන්න එපා. දැන් චුට්ටක් ඇවිදින්න. මීට කලින් එක එක සත්තු මාව හපලා තියෙනවනේ. ඒක එච්චර දෙයක් නෙමෙයි. දවසක් පාර යනකොට බල්ලෙකුත් කකුල හැපුවා. අනිත් එක ඉතින් රෑට මදුරු කී දෙනෙක් නම් මාව කනවද? ඉතින් මේ මකුළුවා කාපු එකත් අවුලක් නෑ. පීටර් ඔයා කොහෙද ඉන්නේ? හා? පීටර්? හ්ම්. මෙතනින් ගියා නම් හොඳයි වගේ. ඔයාලා හිතනවද මේ වගේ ලොකු කතාවක් මං හැරි එක ගියයි කියලා? මගේ ඔළුවත් කැරකෙනවා. දැන් මුලින්ම කරන්න ඕන මොකද්ද මේ වුනේ කියලා හරියටම හිතලා බලන එක. හරි, හුස්මක් ගන්න. දැන් නිදහසේ හිතන්න. මේකත් අනිත් ඒවා වගේ පොඩි ප්‍රශ්නයක්. හැබැයි මේක ගැන විද්‍යාත්මක පැත්තෙන් හිතන්න වෙනවා. හරිනේ. ප්‍රශ්නයක් විසඳන්න පියවර පහක් කියලා දුන්නානේ. හොඳ වෙලාවට මතක් වුණේ. හරි, එහෙනම් වැඩේ පටන් ගමු. නිරීක්ෂණය, උපකල්පනය, පුරෝකථනය, පරීක්ෂණය සහ නිගමනය. තව පුදුම හිතන දෙයක් කියන්නද? මම මේකට තව පියවරක් එකතු කරනවා. ඒක මගේ උවමනාවට කරපු දෙයක්. ඒක තමයි පැරණි සාක්ෂි හෙවීම. පළවෙනි පියවර නිරීක්ෂණය. මං අර පැරණි සාක්ෂි හෙවීමක් දාන්නේ මේ පියවරටම තමයි. එතනදී මං මොකද්ද උනේ කියලා ඇහුවට පස්සේ එයාලා කිව්වේ පරීක්ෂණවල හිටපු මකුළුවෙක් එළියට පැන්නා කියලා. මේ මොකද මේ? මගේ ඇඟ වටේට නිකන් මොකක් හරි තියෙනවා වගේ දැනෙනවනේ. මේ පාර මොකද්ද මේ වෙන්න යන්නේ? ඈ? මේ ඔයාලා දැක්කද? එයා කොහොමද එහෙම කරන්නේ? අපෝ මේක නිරීක්ෂණය කරන වෙලාවක් නෙමෙයි. මට දැනෙනවා මට හොඳ සංවේදනයක් තියෙනවා කියලා. ඒ විතරක් නෙමෙයි. දැන් මේ සිද්ධිය. ඒක නියමයි. ජීවිතේට මෙහෙම දෙයක් කළා නෑ. කොහොමද මෙහෙම දෙයක් වෙන්නේ නැත්තේ? මකුළුවෙකුට වගේ බලයකුත් තියෙනවද දන්නේ නෑ. මකුළුවෙකුට පුළුවන් තමන්ගේ බර වගේ 73 ගුණයක් උස්සගෙන යන්න. ඒයි මේ අර බලන්නකෝ. ඉක්මනට මගේ ෆෝන් එක ගෙනත් දෙන්න. වීඩියෝ කරන්න නේ කල්පනාව. ඒව කොහෙද මාත් එක්ක? හැබැයි මට දැන් සුපිරි බලයක් තියෙනවා. දැන් ඉතින් හැමදේම වෙනස් වෙන්නයි යන්නේ. නිකමට හිතන්න. මේ ලෝකෙ ඉන්න හැම සතෙක්ගේම බලයක් ඔයාට ලැබුණොත් මොන වගේ දෙයක් වෙයිද? හිතාගන්න බෑනේ. ඉතින් මම මේ කියන්න යන්නේ සත්තු 457ක් අතරින් චූටි මකුළුවෙක් මාව කෑවා. මොනවා වුණත් මං කියන්න ඕනේ මෙයාගේ බලය නම් සුපිරි. මම තමයි පීටර් පාකර්. මම දැන් ගැටලුවක් විසඳන පියවර පහ පාවිච්චි කරන්න යන්නේ. හරි. අර මකුළුව මාව කෑවට පස්සේ මට වෙන හැම දෙයක්ම හරි අමුතු විදියටයි වෙන්නේ. ඉතින් මම හෙව්වා මකුළුවෙක් කෑවම මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ මට මේ දෙවෙනි පියවර පාවිච්චි කරන්න වුණා. උපකල්පනය. හිතාගන්න බැරි දේවල් සිද්ධ වෙනකොට කරන්න වෙන්නේ ඔය දේ විතරයි. ඉතින් මගේ වැඩ ඔක්කොම පැත්තකින් තියලා මම මේ වෙච්ච දේ ගැන උපකල්පනය කරන්න පටන් ගත්තා. අන්තිමටම සුපිරි අදහසක් ආවා. අනතුරක් කලින්ම දැනගන්න පුළුවන් විදිහේ සංවේදක ගොඩක් මකුළුවන්ගේ ඇඟේ තියෙනවා. ඔයාලට කියන්න මටත් ඒක දැනෙනවා. මම ඒකට කියන්නේ මකුළු සංවේදක කියලා. ඒ වගේම එයාලට දැල් තියෙනවා. හා? මටත් තියෙනවද කියලා බලන්න ඕනේ. දැල් නැත්තම් ඉතින් ලැබ් එකේදී හදාගන්න උනත් පුළුවන් නේ. මකුළුවන්ගේ දැල්වල තියෙන්නේ දියර ප්‍රෝටීන් සහ තදින් ඇලෙන සුළු ද්‍රව්‍යයක්. ඉතින් ඒක නිසා තමයි මකුළුවෝ හරිම ලේසියෙන් එහෙම දැල් වියන්නේ. මාත් මේ ඒක අත්හදා බලන ගමන්. හරි. මම දැන් ඔක්කොම අවුල් ටික ලිහලා තියෙන්නේ. මෙතෙන්ට පොඩි අඩුවකට තියෙන ලස්සන මියුසික් එකක් විතරයි. ඒකත් තිබුණා නම් නියමයි. එහෙනම් ඔන්න බලා ගන්න. ඒක හරි ගියේ නෑ වගේ. ඒක නම් නියමයි. ඔක්කොම වැඩ නවත්තලා බේස්බෝල් ගහන්න කියන්නම් හරිනේ. සමා වෙන්න. නියමයි. මට ඕන දේ මම්ම හදා ගන්නවා. මුලින්ම සරල දෙයකින් පටන් ගමු. නියමයිනේ. පුදුම සනීපයක් තියෙන්නේ. ආ. මේ තියෙන්නේ මගේ බොක්සිං ග්ලව්ස්. මේක හරියන්නේ නෑ. හරි, නිදහසේ හිතන්න පීට්. කොතනද අපිට මැස්ස තමයි මකුළුවන්ගේ ප්‍රධානම පෝෂක ආහාරය. අල්ලගන්න බෑ කියලාද හිතාගෙන ඉන්නේ? පොඩි විවේකයක් ගමු. මේක තමයි හොඳම පරීක්ෂණය. මගේ දැල් මට උදව් කරයිනේ. මම කැමති නෑ කාමරයක් ඇතුලේ හිර වෙලා බිත්තිවල ඇවිද ඇවිද මේ වගේ පරීක්ෂණ කරන්න. තමන්ට තමන්ව විශ්වාස කරන්න වෙනවා. හරි. එහෙනම් කරලම් බලමු. ඒක වැඩ කළා. මට මේ දැල්වල එල්ලෙන්න පුළුවන්. ඒක නම් රිදුනා. ඉතින් කොහොමද? මගේ නම තමයි පීටර් පාකර්. හැබැයි ඔයාලා මාව දන්නේ වෙබ් ෆේස් කියලා. මොන වගේ නමක්ද නේ? ඔයාලා මාව දන්නේ කුරුමිණි කොල්ලා කියලා. ඒක හරියන්නේ නෑ. කකුල් දෙක කොල්ලා. මතක් වෙන්නේ නෑ. විද්‍යාත්මක ක්‍රමය පාවිච්චි කරලා නමක් හදාගන්න බැරි වෙයිද? නමක් හොයාගන්නම බැරි වුණොත් පියවර පහෙන් එහෙක නමක් දාගන්නවා. ඒක ඉංග්‍රීසියෙන් කිව්වම පොඩි පොෂ් ගතියකුත් තියෙනවනේ. දැන් තියෙන්නේ තුන්වෙනි පියවර. පුරෝකථනය. ඒයි ළමයා මෙතෙන්ට ආවොත් මං ඔයාගේ අනාගතය ගැන කියන්නම්. හපෝ ඕනේ නෑ. කොහොමද මං ඔයා විශ්වාස කරන කෙනෙක් නෙමෙයි. මං විශ්වාස කරන්නේ විද්‍යාව. එහෙමද? හැබැයි ඔයාගේ මූණ දැක්කහම කියන්න පුළුවන් ඔයා වාසනාවන්ත කෙනෙක් කියලා. මොකද කියන්නේ? තව කියන්නකෝ. මෙතෙන්ට එන්න මට ඔයාගේ අත බලන්න දෙන්න. මට සමාවෙන්න ඕක නිතරම වෙන දෙයක්. ඔය ළමයා මාව විහිළුවකට ගත්තද? අනේ නෑ එහෙම දෙයක් නෙමෙයි. ඕක මට වෙච්ච පොඩි වැරදීමක්. මිනිස්සු එක එක කතා කියනවා තමයි. හැබැයි මං පිළිවෙලට වැඩ කරන චාම් කෙනෙක්. මට පුළුවන් මකුළුවෙක් කරන හැමදේම කරන්න. කතාව නවත්තලා මේ ටික අයින් කරන්න. හැමදේම කිව්වට හැමදේම නෙමෙයි. ඇත්තටම කිව්වොත් මං දන්නේ නෑ ඕක ගැලවෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා. ඕකට පැයක් යයි. හරියටම ඕක පැයකින් ගැලවෙනවා. මං ගිහින් එන්නම්. සමාව වෙන්න. ඒයි මේ දැල් ටික අයින් කරලා යනවා. එක අතකට එහෙම වෙච්ච එක හොඳයි. අර මකුළුවා කාපු එකෙන් මට ගොඩක් දේවල් වුණා. මාව අඳුර ගන්න බැරි වෙනවා නම් හොඳයි නේද? ඒකට මීට වඩා හොඳ ක්‍රමයක් පාවිච්චි කරන්න වෙනවා. ඒ කියන්නේ මට මේකට ඇඳුමක් හදාගන්න වෙනවා. ඔක්කොම හොඳයි. මේවා නහය ඇතුලේ යන එක තමයි ඉවසන්න බැරි. මොකද්ද හොඳ? මෙතනින් මොකක් හරි හොයාගන්න බැරි වෙන එකක් නෑ ඉතින්. මේක මේ ගෙදර හදාගත්ත එකක්. මටත් වෙන වැඩ නෑනේ. ටඩා! නැටුමකට යන්න වගේ. ඒක ගානට වැඩි. නරකම නෑ. මේකේ පොඩි වැදගත් පෙනුමක් තියෙනවා. ආන්ටි කාමරේ පෙරලගෙන මොනවා හරි හොයනවා. මං මොකොත් ගත්තේ නෑ. හරි. දැන් ඉතින් හා හා පුරා කියලා වැඩේට බහින්න හදන්නේ. කොහොමද මං ප්‍රසිද්ධ වෙන්නේ? TikTok, Facebook, YouTube? මොකද කරන්නේ? හොඳට හිතමු බලන්න. මට කරන්න ඕන ටිකක් වෙනස් විදිහේ වැඩක්. වැඩක් නෑ. කිසිම අදහසක් නෑ. පොඩ්ඩක් ඉන්න. මේ තියෙන්නේ මගේ හතරවෙනි විද්‍යාත්මක පියවර පටන් ගන්න මේක තමයි හොඳම තැන. පර්යේෂණය. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඉන්නේ චැම්පියන්ෂිප් එකේ. ඔයාලා කාලයක් තිස්සේ බලන් හිටිය මුහුණට මුහුණ සටන අද පටන් ගන්න යන්නේ. අද තරඟයේ පොඩි විශේෂත්වයක් තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මේ ඉන්නේ අපේ අලුත් තරඟකරුවා. එයා හිතාගෙන ඉන්නේ එයා මකුළුවෙක් කියලා. අපි බලමු එයාගේ වැඩ. මං දන්නේ නෑ ඔයාලා මේක විශ්වාස කරයිද කියලා. හැබැයි මකුළුවෝ කියන්නේ ශක්තිමත් සතෙක්. නිකමට හිතලා බලන්න මකුළුවෙකුට තියෙන ශක්තිය මනුස්සයෙකුට හම්බුනොත් ඒකෙන් මොනවා වෙයිද? ලෝකෙ පුරාම ඉන්න සත්තු කාණ්ඩ කරනවා. ඒකෙන් මකුළුව අයිති වෙන්නේ ඇරැක්නීඩා කියන කාණ්ඩයට. ඒක නැතුව කියනවද ඔයා මෙතන මොකද්ද කරන්නේ කියලා? ආ ඔව්නේ. ඉන්න. එයා තරඟෙ දිනයි කියලා ඔයාලට විශ්වාසයක් නැතුව ඇති. හැබැයි මට නම් හිතෙනවා එයා මොනවා හරි කරයි කියලා. තව ටික වෙලාවකින් එයාගේ වැඩ අපිට බලා ගන්න පුළුවන්. මකුළු කොල්ලගේ ප්‍රතිවාදියා වෙන්නේ ලෝක ප්‍රසිද්ධ කෙනෙක්. බොන්සෝ මැගී. කවුද අනේ ඔය කියන කෙනා? මිනිහා වැඩ්ඩේ? මං නම් එයාව දන්නේ නෑනේ. මං මේ රෙස්ලිං වලට ආවේ තදම. මාව පරාද කරන්න කෙනෙක් තවම නෑ. ඒ අර කැමරාවට ගැහුව නේද? අපරාධ ලෙන්ස් එක. අපි පුන පුනා බලා සිටි අවස්ථාව දැන් උදා වෙලා තියෙන්නේ. ප්‍රධාන තරඟය. ඔයාට මේක ගැන මොකද්ද හිතෙන්නේ? ඇත්තටම කියනවා නම් විද්‍යාත්මක පියවර පහක් තියෙනවා. මම දැන් ඉන්නේ හතරවෙනි එකේ. ඒ තමයි පරීක්ෂණය. ඉතින් මං හිතනවා මේ පොඩි මැච් එකෙන් මගේ හතරවෙනි ක්‍රමය සාර්ථක කරගෙන පස්වෙනි එකට මනුස්සයෝ මං ඇහුවේ මේ මැච් එක ගැන. ඕ ඒකද? තුන් පාරෙන් අවුට් නේ. ඒයි ඔය මනුස්සයව නවත්ත ගන්නවා. එයා මේකට හොරෙන් ඇතුල් වෙලා තියෙනවා. අනේ ඕකට මාව අල්ලගන්න එපා. ඒයි මකුළුවා ඔයාගේ වාරේ. බේරුණා එහෙනම්. උදව්වක් දෙන්න බැරි වුණා නේද? සමා වෙන්න. මං මෙතෙන්ට ආවේ ඊට වඩා වැදගත් වැඩක් කරන්න. ඔයත් ටිකක් බලාගෙන ඉන්නකෝ එහෙනම්. කොහොමත් අපි පොඩි චකිතයකින් හිටියේ නේද? ඔන්න දැන් අපි ආසාවෙන් බලන් හිටපු අවස්ථාව ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් පිළිගන්න බොන්සෝ මැගී. ඔන්න කෝ අර මකුළුවා. තප්පර 15 මං ඔය මකුළුවාගේ අඬු ටික කඩලා දානවා නැගිටින්න බැරි වෙන්නම. කොහොමද? මං මෙයත් එක්ක කොච්චර වෙලාවක් ගහගන්න ඕනද? කොමර්ෂල් එකක් එනකන් විතරයි. අවාසනාවකට වගේ මට හිතෙනවා එච්චර වෙලාවක් ඉන්න බැරි වෙයි කියලා. මට මොකක් හරි ආව් ඒක තහනම් වැඩක් නේ. කොහොමද පුටුවකින් ගන්න? ඔව්. දැක්කනේ බිත්තිය ඇලවෙන්න ගැහුවේ. ඇත්තට එහෙමද හිතාගෙන ඉන්නේ? එහෙනම් බලන්නකෝ මේක කොහොමද කියලා. මං මේ ගහන්නේ දලකින්. තමුන් මට ගැහුවේ පුටුවකින්. පෙරමියෙක් වගේ සටන් කරනවා. මූණට මූණ සටනට එනවා. එහෙම තමයි කරන්නේ. මම තමයි ස්පයිඩර්මෑන්. මට දැනගන්න පුළුවන්ද ඔයා ඔය බිම දන ගහගෙන මොකද කරන්නේ කියලා? මං ඔහෙට පෙන්නන්නම් මං කවුද කියලා. මේ අලුත් ක්‍රමයක් බලන්න කොහොමද කියලා. මොකද අනේ අවුලෙන් වගේ? අම්මා. හොඳයි දැන් අපිට අලුත් නුවරයෙක් ඉන්නවා. මොකද ඔයාට හිතෙන්නේ? දැන් දැන් ඇති ඒක ඉවර වුණා. මොනවද මට දෙන්නේ? අවුරුද්දක් පුරාම අපේ තරඟවල සහභාගී වෙන්න ඔයාට අවස්ථාවක් ලැබෙනවා. එහෙමද? මෙන්න මේකත් ඔයාගේ. කමක් නෑ ඉතින් පළවෙනි තෑග්ග. ඒ මකුළු කොල්ලා පොඩ්ඩක් ලස්සනට ඉන්නවා. රෙස්ලින් තඹුවක් වුණාම ඉතින් ඔහොම ඉඳලා බෑ ගැම්මට ඉන්න එතැයි. මේක තමයි ක්‍රීඩාවකට සම්බන්ධ වෙලා ගත්ත පළවෙනි සම්මානය. බලන්නකෝ ඒකේ මගේ නම තියෙන්නේ මකුළුවා කියලා. මට අලුතෙන් හම්බ වෙච්ච බලය පාවිච්චි කරලා නම දිනාගත වීරයෙකුට ගහලා තමයි මේක ගත්තේ. මේ සම්මානය හදලා තියෙන්නේ වෙනස් විදිහේ ලෝහ දෙකක් භාවිතා කරලා. මං ටිකක් විද්‍යාව ගැන දන්නවා වැඩිනේ. ඒකයි කිව්වේ. අංකල් බෙන් තමයි මට ඒ පාර පෙන්නුවේ. එයා මේ වෙලාවේ හිටියා නම් කොච්චර සතුටු වෙයිද? ඒත් එයා ආපහු එන්නේ නෑ. එයාට අපිව දාලා යන්න ඕනෙත් යකඩ ගුලියක් නිසා. ඒක නිසා තමයි මගේ අංකල්ගේ ජීවිතේ හිතපු නැති වෙලාවක ඒ විදිහට ඉවර වුණේ. මට ඔයාව තේරෙනවා අංකල්. ඔයා මේ හැම දෙයකින්ම මට දෙයක් ඉගැන්නුවා. ඔයා ඒ හැම දෙයක්ම කරේ මං වෙනුවෙන්. ඒ වුණත් ඒ ගැන පොඩි තරහක් මගේ හිතේ තියෙනවා. දැන් තමයි මගෙන් වෙන්න ඕන යුතුකම කරන්න වෙලාව. පොලිසිය කියන විදිහට හොරා හැංගිලා ඉන්න මේ ගබඩා. මේක එයාලට විසඳ ගන්න දෙන්න කියලාත් කිව්වනේ. ආ? ඔයාට මොනවද ඕන වෙලා තියෙන්නේ? පලි ගන්න. එහෙනම් බලා ගන්නවකෝ. දැන් එනවා යන්න මාත් එක්ක. අනේ අනේ ඔක නවත්තන්න. වේදනාව කියන දේ තේරෙනවද? මං නම් හිතන්නේ ඔයාට ඒක තේරෙනවා ඇති කියලා. මං එහෙම කරා තවත් කතා කරන්න ඕනේ නෑ. හයියෙන් කෑ ගහන වැහුණාම හොඳටම ඇති. මං ඔයාව කොහෙද හරි දැකලා තියෙනවා. ඒයි ඔය මනුස්සයව නවත්ත ගන්නවා. එයා මේකට හොරෙන් ඇතුල් වෙලා තියෙනවා. අනේ ඕකට මාව අල්ලගන්න එපා. බේරුණා එහෙනම්. උදව්වක් දෙන්න බැරි වුණා නේද? මං මෙතෙන්ට ආවේ ඊට වඩා වැදගත් වැඩක් කරන්න. මං ඒ මොකද්ද කළේ? මං ඒ මොකද්ද කළේ? අර මකුළු මිනිහගෙන් මාව බේරගන්න. එයා මාව මරන්න එනවා. අපරාධකාරයා හිරේට ගියා. ආයි එයා එළියට එන්නේ අවුරුදු 25කින්. හැබැයි මං එදා රෑ දෙයක් දැනගත්තා. ලෝකේ තියෙන ප්‍රශ්න ගැන අවබෝධයක් ලබා ගන්න නම් අංකල් බෙන් වගේ කෙනෙක්ගෙන් උපදෙස් ගන්න ඕන. හැම වෙලාවෙම අපිට පාර පෙන්වන්න අපි ළඟ ඉන්න වැදගත් අය ඉක්මනටම ඈත් වෙලා යනවා. විද්‍යාගාරේදී මාව මකුළුවා කාපු දවසේ ඉඳන් මගේ වෙච්ච වෙනස්කම් ගැන මම නිරීක්ෂණය කරා. හැබැයි තියෙන එකම ප්‍රශ්නේ මට මේ දේවල් ගැන ලෝකයාට කියන්න බෑ. සාමාන්‍ය විදිහට මිනිස්සු අතර ජීවත් වෙන ගමන් මට මේ ලැබුණු බලය පාවිච්චි කරන්න කොහොමද කියලා මං පරීක්ෂණ කරනවා. මම අනුමාන කරන දේවල් කීපයක් තියෙනවා. ඉතින් මං විශ්වාස කරනවා ඒ දේවල් මට වෙනස් කරන්න ඕන නැති වෙයි කියලා. මට මේ බලය ලැබෙන්න ප්‍රධානම හේතුව වුණේ අංකල් බෙන්. එයා කිව්වා ලොකු බලයක් එන්නේ ලොකු වගකීමක් එක්ක කියලා. ඇත්තටම එයා ඒ කියපු දේ මට එදා තේරුණේ නෑ. හැබැයි එයා ඒ කියපු විදිහට මට ඕන හැමෝගෙම හිතේ ඉන්න කෙනෙක් වෙන්න. හැමෝම විශ්වාස කරන කෙනෙක් වෙන්න. සරලවම කියනවා නම් මට ඕන හැමෝම ආදරය කරන වීරයෙක් වෙන්න. ඒත් ඒක හිතන තරම් ලේසි නෑ. හැබැයි මට ලැබුණ දේවල් එක්ක මම තේරුම් ගත්තා අංකල් බෙන්ට ඕන උනේ මාව මේ වගේ කරන්න කියලා. ඉතින් මට ඕන දැන් මගේ බලය හරි විදිහට පාවිච්චි කරන්න. ඊළඟ වතාවේ කවුරු හරි කෙනෙක් මෙන්න මෙහෙම දැලක එල්ලිලා යනවා දැක්කොත් ඒ පුදුමාකාර අසාමාන්‍ය බලයක් තියෙන ශක්තිමත් කෙනා ඔයාලා හැමෝම ආදරය කරන ස්පයිඩර්මෑන් කියලා මතක තියාගන්න.